Hello friends, only thing අද ගෙනල්ලා තියෙන්නේ ටිකක් වෙනස් ගේම් එකක්. ඉතින් මේකේ නම තමයි Car Mechanic Simulator. Okay. ඉතින් මේක එක තැනක් Epic එකේ free දුන්නා. ඉතින් ඒක තමයි මම install කරලා තියෙන්නේ. Okay. ඉතින් මේකේ තියෙන්නේ මචං සල්ලව කිව්වොත් එම්ම වාහන සර්විස් කරන්න පාවිච්චි කරන වාහන අපිට ගෙනල්ලා දෙනවා සර්විස් කරලා දෙන්න කියලා. ඉතින් අපිට තියෙන්නේ ඒක සර්විස් කරන්න. Okay. ඉතින් මම දැනටමත් එතන මේ ටයර් එකක් හද හද හිටියා. අපේ වාහනේ එක පිකප් කරගෙන මෙතෙන්ට එක ඉන්ස්ටෝල් කරමු. ඕකේ. ඉතින් මේකේ ඇලෝවිල් එකයි ටයර් එකයි වෙනම එතනින් හදලා මෙතෙන්ට දෙන්න දාන්න තින්. ඕකේ. මේ ටික තද කරමු. මේක හොඳම දේ කියන්නේ ෆ්‍රෙන්ඩ්ස් අපිට මේකේ මේ වාහනේ සර්විස් කරලා ඉවරලා අපිට ටෙස්ට් ඩ්‍රයිව් හිටයි යන්න පුළුවන්. ඒ නිසා මම හරිද? එතකොට එතන එන්ජින් එක තියෙනවා. මේකට මම පට්ට වාසයෙන් මචං මේ ගේම් එක. ඕකේ, අපි ස්කෑන් කරලා බලමු මෙතන අවුල් තියනවද කියලා. මම හිතන්නේ අර බ්‍රේක් එකේ මොකක් හරි සීන් එකක් තියෙනවා මචං. මෙතනත් මොකක් හරි සීන් එකක් තියෙනවා හරිද? මෙතන ටයර් දෙක පට ගාලා හදමු. ගලවමු. ඔයාලා මේ ඉංජිනියර් ටෙක්නොලොජි කරනවා නම් මචං මේ ගේම් එක ගාල බලන්න මචං. අදල්ල ඒ ගහන්න පුළුවන්. ඒ කියන්නේ අපිට තියෙනවානේ ඔටෝමොබයිල් පාඩම. මාත් කරනවා නිකන් කියන්නේ. ඉතින් මේක ෆ්‍රෙන්ඩ්ස් මේ පොඩි පොඩි වාහන විතරක් නෙමෙයි තනි වාහනක් තියෙනවා අපිට හදන්න. ඕකේ. අප්පා මේකේ බ්‍රේක් ගන්න දෙයක් නෑ මචං. අයින් කළා. ඩිස්ක් බ්‍රේක් එක මේක අලුත් එකක් ඕනේ මත මචං. 180ක් තියෙනවානේ අන්න ඔයයි. ගාමු. බ්‍රේක් පැඩ් එකක් දාමු. බ්‍රේක් පැඩ් එකක් මං බයි කරලා තිබ්බා. ඉතින් ගොඩක් තියෙනවා මචං මම බයි කරපු බ්‍රේක් පෑඩ්. කප් එකක් ගත්තා. යස්. මෙයාල අපිට හයි කරනවා මේ පැත්තෙන් බලා ගන්න පුළුවන්. අපිට මේ ඊටි වලදී ප්‍රැක්ටිකල් වල තියෙනවා නේද මචං බ්‍රේක් පෑඩ් ගලවලා හයි කරන්න මම රොක්. ටයර් එක නම් මචං අලුතෙන් දාන්න එන සීන් එක තමයි. රිම් ක්ලාසික් 6 සහ ස්පොට් ටයර්. ඕකේ, බයි කරන් දෙනවා. අම්මිය අකු. රිම් ක්ලාසික් 6 සහ ස්පොට් ටයර්. අපි ඕඩර් එකක් දාමු. ස්පොට් ටයර් එකයි. ඇලෝ වීල් රිම් ක්ලාසික් 6. රිම් ක්ලාසික් 6 4 6 මීඩියන්. ඕකේ, here we go. මෙතන තමයි අර ඇත්ත වාහනයක් ටයර් මෙව කරනවා වගේ තමයි මේකෙ තියෙන්නේ. රින් දිවිලත් කියහම ඇලෝවිල්. ඕකේ, රියලිස්ටික් මචං. ඇත්ත වාහනයක් වගේම තමයි. ඇත්ත වාහනේ නෙමෙයි, ඇත්ත සර්විස් කරන දෙනක් වගේ තමයි ඉතින් මේකෙ තියෙන්නේ. ඕකේ, මේකල්ලා ඒක බැලන්ස් කරන්න ඕනේ මචං. මේකෙ නිකන් අර වීල් ඇලයින්මන්ට් කරනවා වගේ නෙමෙයි, මේකෙ නිකන් අර ටයර් එක එක දිගට කරකලා මොකක් හරි සීන් එකක් තියෙනවා හරියද? මට නම් ඒක ඇත්තටම දන්නේ නැහැ මචං. මම හිතන්නේ ඒකෙන් වෙන්නේ අර වේගෙන් කරකවුවාම නිකන් අර ඒක අර හරියට අර නිකන් අර ඇද වෙන අය වහෙම නිකන් ඒකේ ඇද ඇරිලා යන සීන් එකක් වගේ හරියද? හරියට දන්නේ නැති. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න යන්න. Do not smoke. Okay, okay. මේ හරි නේද? ඕකේ, මට මතක් වෙනවා. ඕකේ. ඕකේ, ඩන් මචං. තව එක වීල් එකයි තියෙන්නේ. ට්‍රෙන් බණ්ඩ ස්කෑන් කරලා බලමු. ඕකේ, ඔක්කොම කොළවරලා තියෙන්නේ. යම්මත් තමයි හරි. ඕකේ, මෙතන බලමු සීන් එක. අපේ යකෝ, මේක කප් එක මලකට ගාලා කැලිපර් කියලා නේ ඒකට කියන්නේ. කප් එක නෙමෙයි කැලිපර් කියලා කියන ලොකු කැලිපර් එකක් මං ගාව තිබ්බදත් මන්ද. මේක හෙල්ත් එක නම් හොඳයි දත් මන්ද. මේ ගල්ල දාමු. ඩිස්ක් එකේ තත් වෙන හොඳ නෑ මගේ වාහනේ පේන්නේ මචං මලකටත් කාලා. ඕකේ, අලුත් ඩිස්ක් එක සෙට් කරා මචං. අම්මට තිරි සුපිරියටම තිනවා. මේක සෙට් කරා.
ඒකේ උඩින් කැලිපර් එක හයි කරමු. ඒකට මේක සෙට් කරලා x දීලා පද කරමු. සෙල් කරගෙන යන්න මචං ඔක්කොම රෙද්ද වල ටික වැඩක් නැති. ඕකේ අපි මේක බැලන්ස් කරමු. ලයින්මන් කරන්න වන්දක් වෙනම සීන් ඇත්ති නම එක හරම මගේ රාජ්‍යක නැති සින්න ඇතින්නේ. ඕකේ ඕකේ දැම්බලමු කාරගේ මොන තත්ත කියලා පේටරම් කේසියන්න ෑම චපි පැදලම් බලමු හරි ඉබං මම් එක හැමදා උස්සන්නේ මල මගුල අපි අවම් මචන් ටෙස්ටරයි එකක් ටෙස්ට්‍රෙක් දැම්මා මේක දැම් එළගේ. ඕකේ ෆ්‍රෙන්ස් මේ තියෙන්නේ මම මෙච්චර වෙලා මේ හද හදා හිටපු වාහනි. ඕකේ මේ තියෙන්නේ මචං වාහනේ මේක ඇර වැඩි හිතන්ටම මිනිහා එම නෑ පොඩි පොඩි එම යන්න එපා. ඕකේ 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 අම්මරු යමු මෙහෙම ජිටිය කියවාගේ මේක මේ ගොඩක් වෙනස් පචන් විහිකල් කොන්ට්‍රෝල් එක්ලේෂන් ටෙස්ට් එක තමයි මුලින්ම තියෙන්නේ වම් පැත්ත උඩ දීනවා. ඕකේ බ්‍රේක් නැත්තම් මට හත්ති ලබයි. ඕකේ මොකද්ද මේ සලමන් නෑ මොකද සලලම් සලලම් සලලලා සලලම් ටෙස්ට් කියලා ඕකේ ඕකේ සම්ප්‍රෙෂන් ටෙස්ට් මෙතන මට තේරෙන්නේ හිමින් යන්නද වේගෙන් යන්නද කියලා. වේගෙන් යමුන්නේ බා. ආයෙ හරි. බ්‍රේක් ටෙස්ට් එක මචං මේක වැදගත්. මං මාර දෙන්නේ බ්‍රේක් ගන්න ඕන තැන. රියලිස්ටික් මචං. එක එක වර බ්‍රේක් එක වදින්නේ. ඕකේ බලමු. රිපෝට් එක. අනේ රෙත්ත මේ මං විකුණලා දානවා බං මට බෑ මෙච්ච තමයි මට හදන්න පුළුවන් මේ වරින් බා. ඕකේ මේක මෙතෙන්ට ගියා ෆිනිෂ් ඕඩර් ටෝටල් පේමන්ට් එක මෙච්චර. ඕකේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මේ ගේම් එක හොඳනම් ඔයාලත් ප්ලේ කරලා බලන්න. ඔයාලා ඊටි ඉගෙන ගන්නව නම් මේ ගේම් එක එන ආතල් එක ගහන්න පුළුවන් මචං. මොකද ඉගෙන ගන්න දේවල්ම තමයි තියෙන්නේ නිකන් කියන්නේ. අද වීඩියෝ එක මම මෙතනින් අවසන් කරනවා. අපි තවත් වීඩියෝකින් සෙට් වෙමු. ගිහින් එනවා.